ආයුබෝවන් සියලු දෙනාටම. අද අපි ඉගෙන ගන්න යන්නේ 1 සිට 20 දක්වා ඉතාලි භාෂාවෙන්. පළමුව එකේ සිට පහට දක්වා අපි ඉගෙන ගමු. මා සමග ඔයාලත් කියන්න. 1 uno, 2 due, 3 tre, 4 quattro, 5 cinque. හරි, අපි නැවතත් හයේ සිට 10 දක්වා ඉගෙන ගමු. 6 sei, 7 sette, 8 otto, 9 nove, 10 dieci. නැවතත් අපි 11 සිට 16 දක්වා ඉගෙන ගමු ඉතාලි භාෂාවෙන්. 11 undici, 12 dodici, 13 tredici, 14 quattordici, 15 quindici, 16 sedici. හරි, අපි නැවතත් 17 සිට 20 දක්වා ඉගෙන ගමු ඉතාලි භාෂාවෙන්. 17 diciassette, 18 diciotto, 19 diciannove, 20 venti. මේ නැවත නැවතත් බලන්න. ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු. චාෝ.